ඔයාගේ ගෙදරත් මේ වගේ කැපෙන්නේ නැති මලකඩ කාපු කතුරක් තියනවද? එහෙනම් ඒක විසි කරන්න කලින් මේ වීඩියෝ එක බලලා ඉන්න. මේ සඳහා අපිට උවමනා වෙන්නේ කුස්සියේ තියෙන බොහොම සුළු දේවල් කීපයක් විතරයි. ඉස්සෙල්ලාම ඔයාට කරන්න තියෙන්නේ වීදුරු බෝතලයක් හරි වීදුරුවක් හරි අරගෙන ඒකට කැපෙන්නේ නැති හෝ මලකඩ කාපු කතුර දාගන්න. ඊට පස්සේ ඔය වීඩියෝ එකේ පේන විදිහට ඒකට ලුණු මේස හැන්දකුයි බේකින් පවුඩරුයි දාලා ඔයාගේ කතුරේ කැපුම් තලය වැහෙන ප්‍රමාණයටම සුදු විනාකිරි එකතු කරගන්න එක විතරයි. මෙහිදී සිදුවන රසායනික ප්‍රතික්‍රියාව නිසා කතුරේ තියෙන කුණු පැල්ලම් වගේම මලකඩත් ඉක්මනින්ම පහසුවෙන්ම ඉවත් වෙනවා. ඔයා ටික වෙලාවක් කතුර ඔහොමම තියෙන්න ඇරලා ඊට පස්සේ කතුර එළියට අරගෙන හෝදලා පිහලා කපලා බලන්නකෝ කොච්චර අපූරුවට කැපෙනවද කියලා. ඔයාගේ කතුරටත් මේ ක්‍රමය උත්සාහ කරලා බලන්න මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. ඒ වගේම මේක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙන ඔයාගේ යාළුවාටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් ප්‍රයෝජනවත් ලයිෆ් හැක්ස් දැනගන්න මගේ ප්‍රොෆයිල් එක ෆලෝ කරන්න කියලාත් ඔයාට ආරාධනා කරනවා. එහෙනම් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන එනකම් පරිස්සමෙන් ඉන්න.